අන්තර්ජාලය ඔස්සේ මුදල් උපයන්න කැමති ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ channel එකේදී අපි කතා කරන්නේ පොඩි පොඩි වැඩ කරලා මුදල් උපයන්න පුළුවන් විදි ගැන. මම මේ ගේන වෙබ්සයිට් වල මාත් වැඩ කරලා ඒවයින් ගත්ත අත්දැකීම් එක්ක තමයි මේ වීඩියෝ මම ඔයාලට අරන් එන්නේ. ඒ හින්දා අපේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට අපි ගේන වීඩියෝ ඉක්මනට ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එක අවසාන වෙනකන් ඔයාලා බලන්න. මොකද මම මේ වීඩියෝ එක අවසානයේදී TRX coin එකක් දිනා ගන්න පුළුවන් විදිහක් ගැන ඔයාලට කියලා දෙනවා. TRX coin ගැන වැඩිදුරටත් ඔයාලට දැනගන්න ඕන නම් TRX කියලා කමෙන්ට් එකක් දාන්න. අද අපි කතා කරන්න යන්නේ Tron Pick කියන වෙබ්සයිට් එක ගැන. මේ වෙබ්සයිට් එකෙන් මම මේ වෙද්දි TRX coin 35ක් උපයගෙන තියෙනවා. ඒකෙන් TRX coin 30ක් Binance එකට ගන්න පුළුවන්ද බැයිද කියලා අපි මුලින්ම බලමු. ඒ සඳහා මුලින්ම Binance එකට ගිහින් අපේ TRX coin deposit address එක ගන්න ඕන. Binance එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් දැනටමත් මං ගාව TRX coin 15ක මුදලක් තියෙනවා. ඒකට TRX coin 30ක මුදලක් එකතු වුණාම TRX coin 45ක් වෙන්න ඕනේ. TRX coin address එක ගන්න deposit කියන තැන ක්ලික් කරන්න. ඊළඟට deposit crypto කියන තැන ක්ලික් කරන්න. Select coin කියන තැන TRX කියලා ටයිප් කරගෙන TRX Tron කියන එක ක්ලික් කරගන්න. Select the network කියන තැනට Tron Pick එකේ blockchain address එක දෙන්න ඕනේ. ආයේ Tron Pick website එකට ගිහින් ඒකේ withdrawal කියන තැන ක්ලික් කරගන්න. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මේ සයිට් එකෙන් අවම withdrawal එක වෙන්නේ TRX coin 15ක්. ඒ වගේම උපරිම සීමාවක් නෑ. ඒ වගේම තමයි TRX 15ට වැඩිය ඔයාගේ බැලන්ස් එකේ තියෙනවා නම් ඒ සේරම මුදල වුණත් මේකෙදි ගන්න පුළුවන්. TRC20 කියන නෙට්වර්ක් ඇඩ්‍රස් එකෙන් තමයි අපිට මේකෙන් TRX coin ගන්න පුළුවන්. ඊළඟට Binance එකට ගිහිල්ලා ඒකේ select network කියන තැන TRC20 කියන තැන මේ විදිහට ක්ලික් කරගන්න. එතකොට ඔයාලගේ TRX coin deposit address එක මේ විදිහට ඇවිත් ඇති. ඒක කොපි කරගන්න. Tron Pick website එකට ගිහින් withdrawal address කියන තැන කොපි කරගත්ත TRX address එක පේස්ට් කරගන්න. Withdrawal amount එක විදිහට මම මෙතෙන්දි TRX coin 30ක මුදලක් ඇතුළත් කරගන්නවා. Cloudflare Turnstile කියන තැන success කියලා වැටිලා තියෙනවා නම් withdrawal button එක ක්ලික් කරන්න. තාම අපි කරපු withdrawal request එක confirm වෙලා නෑ. කන්ෆර්ම් කරගන්න ලින්ක් එක මේල් එකට එවලා තියෙනවා කියලා මෙතන සඳහන් වෙනවා. මේල් එකට ගිහාම ඔයාලට බලා ගන්න පුළුවන් support Tron pick කියන එකෙන් මේ විදිහට මේල් එකක් ඇවිදින් තියෙනවා. ඒ මේල් එකට ගිහින් confirm withdrawal කියන තැන ක්ලික් කරන්න. ආයේ Tron Pick website එකට ගිහින් withdrawal එකට ගියාම ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් withdrawal එක pending විදිහට වැටිලා තියෙනවා. ඒ කියන්නේ අපේ withdrawal එක confirm වෙලා තියෙන්නේ. විනාඩි 5කින් විතර මම ඇවිදින් බලද්දි මගේ withdrawal එක complete වෙලා තිබ්බා. ඊළඟට Binance එකට ගිහින් බලමු. Binance එකට ගියාම මගේ TRX coin අගය 44.8ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ ට්‍රාන්සැක්ෂන් එක ඇවිදින් තියෙනවා. හැබැයි මේකෙන් 0.2ක මුදලක් අඩු වෙලා තියෙනවා ට්‍රාන්සැක්ෂන් ෆී එක විදියට. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකේ ගෙවීම් ගැන අපිට බය වෙන්න දෙයක් නෑ. ඒ වගේම තමයි මම මේ මුදල හොයාගන්න කිසිම මුදලක් ආයෝජනය කළේ නෑ. ඔයාලටත් පුළුවන් මං වගේ මේ විදිහට වැඩ කරලා මේකෙන් මුදල් උපය ගන්න.. මේ වෙබ්සයිට් එකට යන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. හරි, එහෙනම් අපි දැන් බලමු මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් හදාගන්න විදිය. Sign up button එක ක්ලික් කරලා ඔයාට පහසුවෙන්ම ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. ඒකෙදි ඔයාගේ පුංචි විස්තර ටිකක් අහනවා. යූසර් නේම් කියන තැනට ඔයාගේ නම දෙන්න. ඊමේල් ඇඩ්‍රස් කියන එකට ඔයාගේ වැඩ කරන ඊමේල් එකක් දෙන එක අනිවාර්ය වෙනවා. ඒකට හේතුව තමයි අපි හදන ඇකවුන්ට් එක වෙරිෆයි කරන්න වෙරිෆිකේෂන් ඊමේල් එක වගේම විත්ඩ්‍රෝවල් කන්ෆර්ම් කරන්න කන්ෆර්මේෂන් ඊමේල් එකත් මේ අපි දෙන මේල් ඇඩ්‍රස් එකට එන්නේ. පාස්වර්ඩ් කියන තැනට හොඳ පාස්වර්ඩ් එකක් දීලා ආයේ ඒ පාස්වර්ඩ් එකම රිපීට් පාස්වර්ඩ් කියන තැනටත් දෙන්න. Verify you are human තැන ක්ලික් කරලා සක්සස් වුණාට පස්සේ sign up button එක ක්ලික් කරන්න. හරි, අපි දැන් සාර්ථකව ඇකවුන්ට් එක හදාගෙන ඉවරයි. ඊළඟට බලමු අපි ඇකවුන්ට් එක වෙරිෆයි කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට වෙරිෆයි කියන තැන ක්ලික් කරන්න. වෙරිෆයි ඊමේල් තැන ක්ලික් කරන්න. එතකොට වෙරිෆිකේෂන් ලින්ක් එක ඔයාගේ මේල් එකට එනවා. ඊගාවට මේල් එකට ගිහින් බලමු. මේල් එකට ගියාම මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් සපෝට් ට්‍රෝන් පික් කියන එකෙන් ඔයාට මේල් එකක් ඇවිදින් තියෙනවා. ඒකට ගිහින් බලමු. වෙරිෆයි ඊමේල් කියන තැන ක්ලික් කරගන්න. දැන් අපි ඇකවුන්ට් එක සාර්ථකව වෙරිෆයි කරගෙන අවසන්. ඊළඟට අපි බලමු මේකෙන් සාර්ථකව මුදල් උපයන්න පුළුවන් ක්‍රම මොනවද කියලා. පළවෙනි ක්‍රමය තමයි ෆෝසෙට් මගින්. මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් ෆෝසෙට් මගින් එක එක ලෙවල් වලදී අපිට හම්බ වෙන ගාන තියෙන වගුවක්. අපි ඉන්න ලෙවල් එක අනුව තමයි හැම පැයකටම අපිට හම්බ වෙන ගාන තීරණය වෙන්නේ. වෙරිෆයින් කියන එක සක්සස් වුණාට පස්සේ ඔයාට පුළුවන් මේ පැයේ හම්බ වෙන මුදල ෆෝසෙට් කරගන්න පල්ලෙහා බටන් එක ක්ලික් කරලා. මේල් එක වෙරිෆයි කරගත්ත නිසා අපිට දවසක් පුරාවට හම්බ වෙන රිවෝඩ්ස් දෙගුණයක් වෙලා හම්බ වෙනවා. ඊට අමතරව බෝනස් ෆෝසෙට් 10කුත් අපිට හම්බ වෙලා තියෙනවා. මේ විදිහට බෝනස් ෆෝසෙට් එකට ගිහින් ඒ ටික ක්ලේම් කරගන්න. ඊළඟට මුදල් උපයන්න පුළුවන් ක්‍රමය තමයි රෙෆරල් මගින්. රෙෆරල්ලා ෆෝසෙට් කරන මුදල් ප්‍රමාණයෙන් 50%ක් ඔයාට හම්බ වෙනවා. ඒ වගේම රෙෆරල්ලා ඔට්ටු තියන මුදලින් 0.04%ක මුදලක් හම්බ වෙනවා. ඒ වගේම රෙෆරල්ලා සර්වේ කම්ප්ලීට් කරලා මුදල් හොයාගත්තොත් ඒකෙන් 5%ක මුදලක් ඔයාටත් හම්බ වෙනවා. මේ විදිහට ක්ලේම් බටන් එක උඩ ක්ලික් කරලා රෙෆරල්ලාගෙන් හම්බ වෙලා තියෙන මුදල් ඔයාගේ ඇකවුන්ට් එකට ගන්න පුළුවන්. ඔයාගේ රෙෆරල් ලින්ක් එක your referral URL කියන තැන තියෙනවා. ඒක කොපි කරගෙන යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඊගාවට මුදල් උපයන්න පුළුවන් ක්‍රමය තමයි සර්වේ මගින්. සර්වේ වලින් වැඩ කරලා මුදල් උපයන හැටි පිළිබඳ වෙනම වීඩියෝ එකක් මං අරන් එන්නම්. ඊළඟට අපි බලමු TRX coin එකක වටිනාකම මේ වෙද්දි කීයක් විතර වෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක හදන අවස්ථාව වෙනකොට TRX coin එකක වටිනාකම 76.80ක් වගේ වෙනවා. මේ සයිට් එකේ ලෙවල් අප් කරගන්න විදිය මම වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. එහෙම ලෙවල් අප් කරගෙන අපිට මාස්ටර් ලෙවල් එකට යන්න පුළුවන් වුණොත් පැයකට TRX coin 30ක මුදලක් උපය ගන්න පුළුවන්. ඒක රුපියල් වලට හැරෙව්වොත් රුපියල් 2300ක වගේ මුදලක් වෙනවා. මේ මුදල හැම පැයකටම සැරයක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සයිට් එකේ තියෙන විශේෂත්වය මේ ලෙවල් එකට යන්න කිසිම මුදලක් ආයෝජනය කරන්න ඕනේ නෑ. අපි ෆෝසෙට් කරලා උපය ගන්න මුදලින් අපිට මේ ලෙවල් එකට යන්න පුළුවන්. ඊගාවට මම කියන්න යන්නේ වීඩියෝ එකේ මුලදි සඳහන් කරපු විදිහට TRX coin එකක මුදලක් උපය ගන්න විදිය ගැන. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ පුංචිම පුංචි වැඩක්. මගේ YouTube channel එක subscribe කරලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එකකුයි මේ සයිට් එක ඇතුළුව තවත් මේ වගේ සයිට් 20ක ලින්ක් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ ඔක්කොගෙම ගිහින් රෙජිස්ටර් වෙලා රෙජිස්ටර් වුණ යූසර් නේම් එක මගේ ටෙලිග්‍රෑම් එකට එවන්න. එහෙම කරන අයට මම TRX coin එකක මුදලක් දෙනවා. මේ වගේ පොඩි පොඩි වැඩ කරලා මුදල් උපයන්න පුළුවන් අලුත් සයිට් එකකින් අපි හමු වෙමු..